සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා Pasi vlogs YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම. ඉතින් අද පුංචි වෙනසක් එක්ක පොඩි quick video එකක් කරන්න හිතුවා. කෙනෙක් මගෙන් අහලා තිබ්බා දැන්ට දවස් කීපයකට කලින් මේ කොහොමද මේ photos එහෙම upload කරලා සල්ලි හොයන්නේ කියලා. ඉතින් ගොඩක් කට්ටිය දන්න දෙයක් තමයි අද වෙනකොට හැමෝගෙම තේ hand phone එකක් තියෙනවා. ඉතින් hand phone වල cameras ගත්තම අද වෙනකොට කැමරා එකක් ඒ කියන්නේ normal DSLR කැමරා එකක් වගේම හොඳ කැමරාස් තමයි තියෙන්නේ. ඉතින් මෙහෙම කැමරා ෆෝන් එකක් තියෙන කෙනෙක්ට හරි එහෙම නැත්නම් DSLR වගේ කැමරා එකක් තියෙන කෙනෙක්ට හරි එහෙමත් නැත්නම් Photoshop Illustrator වගේ පුංචි දේවල් කරන්න දන්න කෙනෙක්ට හරි හොඳ අවස්ථාවක් තියෙනවා ලොකු මුදලක් එකපාර හොයන්න අන්තර්ජාලය හරහා. ඒ සඳහා කරන්න තියෙන්නේ Shutterstock කියලා තියෙන වෙබ්සයිට් එකක්. මම link එක පල්ලෙහෙන් දාන්නම්. ඔය Shutterstock කියන වෙබ්සයිට් එකේ stock footages එහෙම නැත්නම් stock videos stock images ඔය වගේ දේවල් ඒගොල්ලන්ගේ විකුණන්න දාලා තියෙනවා. ඉතින් ඕගලන්ට පුළුවන් ඒකට contribute කරන්න. ඕගලන්ට පුළුවන් මේ වගේ beach එකේ photo එකක් එහෙම නැත්නම් කොහේ හරි තමන් කැමති photo එකක් අරගෙන ඉවර වෙලා හොඳ high quality photo එකක් අරගෙන ඕගලන්ට හැකියාව තියෙනවා Shutterstock එකේ ගිහිල්ලා නොමිලේ ලියාපදිංචි වෙලා Shutterstock එකට අප්ලෝඩ් කරන්න. ඉතින් ඊට පස්සේ ඒගොල්ලෝ රිවිව් කරනවා ඔයාගේ කොච්චර හොඳ ක්වොලිටි එකක් තියෙනවද කියලා ෆොටෝ එකේ. ඉතින් ඒ ෆොටෝ එකේ හොඳ ක්වොලිටි එකක් තියෙනවා නම් ඔයාගේ ෆොටෝ එක ඒගොල්ලන්ගේ මාකට් ප්ලේස් එකේ ඒගොල්ලෝ විකුණන්න දානවා. ඉතින් මාකට් ප්ලේස් එකේ විකුණන්න දැම්මයින් පස්සේ ගොඩක් කට්ටිය ඇවිල්ලා ඔයගලන්ගේ ෆොටෝ එක අරගන්නවා සහ වැදගත්ම දේ තමයි Shutterstock එකෙන් ගොඩක් වෙලාවට ඒගොල්ලෝ ප්‍රොමෝට් කරනවා ඔයාගේ ඉමේජ් එක. ඉතින් ඒගොල්ලන්ට යම්කිසි මුදලක් ලැබෙනවා. ඉතින් ඒ මුදලෙන් කොටසක් ඔයාට ලැබෙනවා. ඉතින් මේක ගොඩක් හොඳ ක්‍රමයක්. මොකද ඔයා travel කරන්න කැමති කෙනෙක් නම් ඔයා ෆොටෝස් ගන්න කැමති කෙනෙක් නම් නිකම් ෆොටෝස් දෙක තුනක් අරගෙන දාලා බලන්න ඔයාට යම්කිසි මුදලක් එනවා. ඉතින් මේක විතරක් නෙමෙයි ඔයගොල්ලෝ හිතලා බලන්න මගේ මේක ඇත්තට මේක පුංචි උදාහරණයක් මගේ යාළුවෙක් කරපු. ඔයගොල්ලෝ දන්නවා Shutterstock එකට ගියාම Shutterstock එකේ තියෙන images හැම එකක්ම වගේ ගොඩක් කට්ටිය high quality ඒවා තමයි submit කරන්නේ. ඒක නිසා ගොඩක් freelancers ලා වුණත් එහෙම නැත්නම් normal projects කරන කට්ටිය වුණත් ඒගොල්ලෝ ගොඩක් වෙලාවට Shutterstock වගේ sites වලින් තමයි images ගන්න. මොකද high quality තියෙන නිසා. ඉතින් ඕගලන්ට හැකියාව තියෙනවා photos ගන්න බැරි නම් කැමරා එකක් නැත්නම් කැමරා ෆෝන් එකේ quality එකක් නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා Illustrator වලට ගිහිල්ලා YouTube videos ටිකක් බලලා Illustrator චුට්ටක් ඉගෙනගෙන මහලොකුට නෙමෙයි චුට්ටක් ඉගෙනගෙන Photoshop ටිකක් ඉගෙනගෙන ඔයාලට පුළුවන් images හදන්න. උදාහරණයක් විදිහට මම දැක්කා මගේ යාළුවෙක් හදලා දැම්මා no smoking කියලා. ඔයගොල්ලෝ දන්නවා අර සිගරට් එකක් ඇඳලා මෙහෙම කපලා තියෙන ලාංඡනේ. ඉතින් no smoking කියන ලාංඡනේ එයා හැදුවා වෙන image එකක් බලාගෙන Illustrator වලින් බොහොම simple සිගරට් එකක් මෙහෙම cross එකක් දාලා. ඉතින් එයා ඒක submit කරා Shutterstock එකට submit කළා. එයාට ඒක ඇත්තටම අමතක වෙලා තිබි check කරන්න. එයා after 1 month වගේ බලනකොට 3-4 දෙනෙක්ම image එක අරගෙන තිබ්බා. ඉතින් ඕක තමයි පුංචිම example එක. මොකද ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා Shutterstock එකට අපිට දාන්න පුළුවන්. ඕගොල්ලෝ දන්නවා ඒ වගේ signs දාන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා හරි. ඔයාලට පුළුවන් normal cartoon character එකක් ඇඳලා හරි ඕනම දෙයක් ඇඳගෙන ඔයාලට පුළුවන් Shutterstock එකට දාන්න. ඔයාලට එහෙම කරන්න බැරි නම් ගන්න කැමරා ෆෝන් එක quality වැඩි කරලා ගහන්න ඕනම තැනක පින්තූරයක් ඕන තරම් මිනිස්සු ඉන්න ඇවිල්ලා ගන්න. ඉතින් මේක තමයි කරන්න පුළුවන් ලේසිම වැඩේ. ඔයාලට ලොකු ගාණක් මේකෙන් අරගන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ඔයා දිගින් දිගටම දැම්මොත් ප්‍රධානම දේ තමයි ඔයා මොන දේ කරත් ඔයාට ඒක අනිවාර්යයෙන්ම ඒ තුල ඔයා නියැලෙන්න ඕනේ. මේ දේ හරියට සිද්ධ වෙන්න නම් එක දවසක් එක image එකක් දාලා ඉවර වෙලා මට සල්ලි හම්බුන්නේ නැහැ වැඩක් නැහැ කියලා අතහැරලා දැම්මොත් නම් මේ වැඩේ කරන්න බෑ. ඒකයි මම මුලින්ම කිව්වේ ඔයා මොන විදිහට ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයන්න try කරත් ඔයා අනිවාර්යයෙන්ම ඒ දේ තුල දිගින් දිගටම නියැලුණොත් තමයි අනිවාර්යයෙන් මේ දේ කරන්න පුළුවන්. ඉතින් AdSense වලටත් එකයි, affiliate marketing වලටත් ඔහොමයි, YouTube වලටත් ඔහොමයි. අද කියලා දීපු මේ photo upload කරලා සල්ලි හොයන Shutterstock එකටත් එහෙමයි. ඉතින් මේ වගේම videos බලන්න ඔයගොල්ලෝ කැමති නම් මාත් එක්ක තම සම්බන්ධ වෙලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ විතරක් නෙමෙයි ඒකේ හැබැයි තියෙන bell icon එක press කරන්න අමතක කරන්න එපා. මොකද මම video එකක් දාපු ගමන් ඔයාලට notification එක ගෙන ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඉතින් මේ වගේ හොඳ videos මම ඉස්සරහටත් ගෙන බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්ම මේ video එක යාළුවෙක්ට share කරන්න. ඒ විතරක් නෙමෙයි කියන්න අලුත් දෙයක් තියෙනවා. Pasi vlogs Facebook page එක තියෙනවා. ඒ වගේම Instagram account එක තියෙනවා. මේ දෙකටම අනිවාර්යයෙන්ම ගිහිල්ලා follow කරන්න, like කරන්න. මොකද අලුත්ම updates මම ඒකේ දාන නිසා. ඉතින් මේ වගේම වැදගත් video එකකින් ඊළඟ දවසෙත් හම්බ වෙනකම් Pasi vlogs ගිහින් එන්න.